අඩෝ මූ නෑ නේද? ටොයිලට් එකට යන්න කලින් මූ හා මොකෝ මේ කලබලේ? අම්මට සිරි. උඹ එනවා කියලා කිව්වේ නෑනේ බං. කෝල් එකක් දීලා කියන්න බෑ. එහෙම තමයි බං. නොකිය එද්දි තමයි එක්සයිට්මන්ට් එක වැඩි. ඒක නම් ඒක තියාගන්න. මොනවාද මේ උස්සන් එන්නේ? එක ගනින්. මගේ නෑනේ ඔය හිස් අතින් ගෙවල් වලට යන ගතිය. මම යද්දි මොනවාම හරි අරන් යනවා. මොනවාද මේ? තේකොළයි සීනි. සීනි මම දෙන්නම් උඹට ගෙනියන්න. හැබැයි තේකොළ දීපද කියලා මට මේ සැකයි ගෙදර. ඕවා තියාගනින්. හරි හරි. මේ ඕක තියාගනින් මට ආයි ඕන ලබන්නේ නෑ. ඒක නෙමෙයි බං. මාර සිද්ධියක් වුණා නෙද්දි. ඔව්. මම කඩේට ගොඩ වුණා තේකොළයි සීනි දෙකම ඉල්ල ගන්න. හරිද? මුදලාලියගෙන් ඉල්ලුවා තේකොළයි සීනි මට දෙන්න කියලා. මූ මට සීනි විතරක් දාලා තේකොළ එක දීලා නෑ. හැබැයි තේකොළ එකට සල්ලි අරගෙනත් නෑ. ඌට ඒකත් අමතක වෙලා. ආ අර ගුණයා මාමයි කඩේද? ඔව් ඔව් ඒක තමයි පොඩ්ඩක් පිස්සු යකා. ඔව්. ඊට පස්සේ මං උඹේ ගෙවල් පැත්තට ඇවිදගෙන එද්දි කහ පාට ලොරි එකකින් එක පාට දේදුණු පාට කොඩියක් දාලා මෙහෙම මාව නවත්තලා ඔන්න ඔය තේකොළ පැකට් එකක් කියලා කහ පාට තේකොළ පැකට් එකක් දුන්නා. ඒක ඇති මං දාලා ගෙනල්ලා ඒකද මේ තියෙන්නේ? ඔව් ඔව් මේ බලපන්. හැබැයි වැඩි කියන්නේ මචං මේ ඒකේ නම මේ මොකද්ද බං මේකේ මේ නමක් ගමක් නෑනේ බං. නමක් ගමක් මුකුත් නෑ. මොනවද දන්නේ නෑ බං, කහ කුඩුත් දන්නේ නෑ නෑ ඒක ප්‍රොමෝෂන් එකක්. ඒක ප්‍රොමෝෂන් එකක්. හොඳටම ෂුවර්ද මේ තේකොළ තියෙන්නේ කියලා? ඔව් ඔව් ඒගොල්ලෝ කිව්වා මේකේ තියෙන්නේ මහත්තයා තේකොළ මේක ඔයා අරන් ගිහිල්ලා සතියක් විතර බීලා බලන්න. සතියකින් පස්සේ ඒගොල්ලන්ගේ ඒජන්ට් කෙනෙක් එනවා ගෙදරට තේකොළ එකේ හොඳ නරක ඒ ටික සටහන් කරගෙන යන්න කියලා. ඒ මොකද්ද බං ඒ කේස් එක? නිකන් දෙනව නම් බලු බෙට්ටක් වුණා මොකද? මං ඔන්න ඔය අරන් ආවා. ඕක අරන් ගිහලා බලමු. තේකොළ නැත්තම් ඕක දාලා තේ එකක් හදාගන්න ඕනේ. පලයන් පලයන්. එකක් මං හදාගෙන ඉන්න උඹ. ආ මචං ඉඳා බීපන්. ඕ මොකද්ද බං දෙන විදිය සතෙක්ට දෙනවා වගේ පොඩ්ඩක් ගරු සරු ඇතුව දෙයක් දීපන් මනුස්සයෙක්ට දෙනකොට. සෝරි සෝරි බං කතා කරන විදිය අපි. උඹලගේ ජානවල වැරදි ඕවා. බීලා ගියේ බං රහයිද කියලා. ජාන මොක වුණත් උඹේ තේක නම් රහයි ඈ මාරයිනේ. ආ උඹේ මේ උඹ අර මම ගෙනත් දුන්න තේ කොළ ඔව් උඹ ගෙනාපු එකෙන් හැදුවේ. ඒකෙන් කඩලා දාලා හදලා. අඩෝ. හරි අමුතුයි බං. ඊග මේ අමුතු රහක් බං තියෙන්නේ. ආ මේ මට නිකන් තේරෙන්නේ නෑ නිකන් මේ මේ හරි නිකන් අමුත්තක්. එයි එයි. නිකන් පස්ස පැත්තේ ඉතිමිලා මොකද්ද මේ කරන්නේ? අතකරි අතකරි. මේ මේ පැත්ත ඇරලා තේක බීපන් මොකද්ද ඔය අනිත් පැත්ත ඇරලා කරන්නේ? මේ යකෝ මේ පැත්ත ඇරලා යකෝ මොකද්ද ඔය උඹට වෙලා තියෙන්නේ? මං පණ්ණෙක් වෙලා. ඊයා. ආ මේ කෝපි ගන්න. පොළොව පොළොව. ආ එන්න අයියා එන්නේ. පොළොව.